දළදා මාලිගාව වැඳලා ඇවිල්ලා වැව රවුමේ ඇවිදලා ඩෙවොන් එකෙන් අයිස්ක්‍රීම් එකක් කාලා නුවර ටවුන් එකේ ලස්සනත් බලනකොට මිනිස්සුන්ට පේනව පොඩි දම් පාට ගතියක් ඒ නුවර. ඇත්තටම ලංකාවේ වෙනස් නගරවලට වඩා වෙනම පෙනුමක්, වෙනම සිසිලක්, වෙනම ආස්වාදයක් ගෙන නගරයක් නුවර. මිනිස්සුත් ඒ වගේමයි නුවර. ඉතින් ලංකාවේ හැම මනුස්සයෙක් විතරක් නෙමෙයි, වෙන රටවලින් එන මිනිස්සුන්ගේ ලොකුම හීනයක් තමයි ආයෙත් කවදා හරි නුවර යන එක. ඇත්තටම කියනවා නම් සෙංකඩගලට පෙම් බැන්ද මිනිස්සු මිලියන ගාණක් නෙමෙයි බිලියන ගාණක් ඇති. එච්චරට මේ ලෝකේ සෙංකඩගලට පෙම් බැන්දා. සෙංකඩගල හඳුන්වන ජීව විද්‍යාවේ හර්ධ සාක්ෂිය මහනුවර 2025 බයොලොජි විශිෂ්ටයන්. 2027 නව පන්ති ආරම්භය. 2027 නව පන්ති සඳහා පහසුවෙන් ලියාපදිංචි වීමට 2027 බයෝ යනුවෙන් සඳහන් කර 074 22 70 901ට හෝ 070 672 4008 යන අංක දෙකෙන් එකකට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. නැතිනම් කෝල් කරන්න. 2025 බයොලොජි ෆුල් පේපර් ක්ලාස් ආරම්භයි. 2025 හෝ 26 අලුතින් සම්බන්ධ වන දරුවන්ටද තමන් විභාගයට මුහුණ දෙන අවුරුද්ද සමග බයෝ ලෙස සඳහන් කර ඉහත WhatsApp අංකයට පණිවිඩයක් යොමු කිරීමෙන් පන්තියට සම්බන්ධ විය හැක. විෂය ඇත්තටම උගන්වන පන්තිය. බයොලොජි ධනංජය ආරියදාස..